Smile. Good afternoon පුතා. අද outside crescent kick එකක් කොහොමද කරන්නේ කියලා බලමු. පුතා මේ outside crescent kick එකේදී මම crescent kick වලදී කියලා තියෙනවා half ඇරි. ඒක තමයි අපි half crescent kick කරන්නේ. ඒ වාසිය, ඒ benefit එක ගන්න තමයි ඉක්මනින් මේක time waste වෙනවා. Right. Okay. ඒක තමයි නිවැරදි උත්තරේ. Time waste වෙනවා. Inside crescent kick, outside crescent kick like that. ඒ වගේ ඒවාත් තව තියෙනවා. එහෙම වෙනවා. ඒ වුණාට මේක ඔයාලා උපරිම පුළුවන් පවර්ෆුල් හොඳට ට්‍රේනින් කරලා තියාගන්න. මේකෙදි වෙන්නේ මං අර එදත් කියලා තියෙනවා මේ පොල්ලක් කැරකෙනවා වගේ කවාකාර පහරක් වදින්නේ. හැබැයි මේක පවර්ෆුල්. මේක පංචින් බෑග් එකකට කරන්න පුළුවන්. ඒ වගේම මේ ඒරියාස් වලට යූස් කරන්න පුළුවන්. රයිට්. මේකෙදි මම ගහන නිවැරදි පිළිවෙල කරලා පෙන්නන්නම්. ඔයා මේක ඉගෙන ගන්නකොට පුතා මේ වගේ ලීඩ් ස්ටාන්ස් එකකට එන්න. මේක මම කරන ස්ටාන්ස් එකේ එක ඒවා. මෙතනට ඇවිල්ලා මේකෙදි පුතා මේක මෙහෙ හියර්. මේක හොඳට ෆවර් ගන්න මේක මෙහෙ යනවා. මෙහෙ ගිහිල්ලා තමයි මේක මෙන්න හියර්. දැන් මේ මොන බලා ගන්න මේක මේ මේක තමයි එන්නේ මේ මෙතනට එන්නේ. රයිට්? එමීට ගලේ. ඕකේ. Outside crescent kick. Right.